අද ගන්න මාතෘකාව ප්‍රේමතෝ ජායති සෝකෝ නාට්‍ය. මේක තමයි අපිට ප්‍රධාන වශයෙන්ම තියෙන, කියන්නේ ඒ ලෙවල් පේපර් එකේ අත්‍යවශ්‍යම මාතෘකාවක් විදිහට තියෙන එකක්. මේක ඉතා ලේසි මාතෘකාවක්. ඒක හින්දා අපි අද සාකච්ඡා කරන්නේ ප්‍රේමතෝ ජායති සෝකෝ නාට්‍ය. හරිද? මේක ඉතා වැදගත්ම මාතෘකාවක්. කියන්නේ ප්‍රේමතෝ ජායති සෝකෝ නාට්‍ය කියලා කියන්නේ ඉතාමත්ම ලේසි නාට්‍යයක්. මේකේ තියෙන කාරණා ටික හරියට අල්ලගන්න ඕනේ. මේක හන්ද මාතෘකාව ගන්න ප්‍රේමතෝ ජායති සෝකෝ නාට්‍ය කියලා. මේක මම මේ PDF එක ඔයගලට දීලා නැහැ. ඒක මම පස්සේ දෙන්නම්. මේ දෙක මෙන්න මේ PDF දෙක දාලා ඇති. මේ PDF දෙක. එතකොට මම ඔයගලට පෙන්නන්නම්. විමල් මං ක්ලාස් එකකින් ඔයාලට ගන්නම් ඈ. ක්ලාස් එකකින් ඔෆිස් එකේ. ප්‍රේමතෝ ජායති සෝකෝ නාට්‍ය ඇතුලේ බලන්න මේකේ තියෙනවා මේ උද්ෘත. දැන් මේ හැම එකකටම මම නිකන් පෙන්නලා ඉන්නම්. ඒ කියන්නේ මේවායේ උද්ෘත තියෙනවා. නාට්‍යයේ මේ ਵਿਚාරලියදී අපිට වැදගත් වෙන උද්ෘත තියෙනවා. ඊළඟට ඔය දැන් මේ මේක මං ගත්තේ නාට්‍යෝචිත අවස්ථා කියලා. හරිද? නාට්‍යෝචිත අවස්ථාවල උද්ෘත විභාගයට පාඩම් කරද්දී අදාළ වෙන උද්ෘත. ඊළඟට ඛේදාන්ත නාට්‍ය නිර්මාණයකදී ඛේදාන්ත නාට්‍ය කොහොමද ඒක සම්බන්ධ අදාළ උදාහරණ. ඊළඟට චරිත නිරූපණයේ පැත්තෙන් ගත්තාම චරිත නිරූපණය. උද්දාල හා ස්වර්ණතිලකාගේ චරිත නිරූපණය. උද්දාලගේ චරිත නිරූපණයට අදාළ උද්ෘත. ඊළඟට ස්වර්ණතිලකාගේ චරිත නිරූපණ මම මේ කතාව මුකුත් ඔයගොල්ලෝ දන්නේ නැතුව ඇති. මම මේ නිකන් මේ පෙන්වන්නේ මේක. ඊළඟට මේ සංකීර්ණ මානව චිත්තාවේග එවත් මේ මිනිස් ගුඩ සිත මිනිස් සිතේ ගුඩ බව සංකීර්ණ භාවය නේ උද්දාලගේ කතාවනේ. මේ වගේ කියන්නේ සියල්ල ඉතා පැහැදිලිව තියෙනවා. මේ මේවට අදාළ තව વિચાર ලියපු ඒවා ඒවත් මම ඔක්කොම දෙන්නම් මේකදී. ඉතා වැදගත් වෙන කාරණේ තමයි මේ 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 කතාව හරියට තේරුම් ගන්න එක. මේ මේ නාට්‍ය හොඳට තේරුම් ගන්න එක සහ વિચાર ලියන එක. මම මේකෙදි එක ඔය එක PDF එකක්. ඊළඟට මම මේ අනිත් PDF එක මේක සාමාන්‍යයෙන් අන්තිම කාලේ කරන එකක්. මම විභාගයට තියෙන කිට්ටු කරලා කරන මගේ ඔය PDF එකක්. ඒකේ ඕගොල්ලෝ වෙන මේක ලියාගත්තත් කමක් නැහැ. පළවෙනි ප්‍රශ්නය මේ විභාගයට අදාළ වෙන කාරණාවල්දී අපි හිතමු ප්‍රේමතෝ ජායති සෝකෝ. මේ කෙලින් මේ ලෙවල් පේපර් එක ටාගට් කරලාමයි කියන්නේ. මෙන්න මේ ප්‍රශ්න ටික පුළුවන් නම් පුතේ ලියා ගන්න. සංකීර්ණ මිනිස්සිත විවරණය උද්දාල බමුණාගේ චරිතයෙන් නිරූපණය වේ. නිදසුන් දෙමින් පහදන්න. මේක ලියා ගන්න බලන්න. සංකීර්ණ මිනිස්සිත විවරණය උද්දාල බමුණාගේ චරිතයෙන් නිරූපණය වේ. මේක පොතේ ලියන්න. මේ සාහිත්‍ය පොතේ ලියා ගන්න. සාහිත්‍ය සද්ධර්ම රත්නාවලියේ සද්ධර්මාලංකාරයේ ලිව්ව පොතේම ලියා ගන්න. මේක පළවෙනි ප්‍රශ්නේ. සංකීර්ණ මිනිස්සිත විවරණය උද්දාල බමුණාගේ චරිතයෙන් නිරූපණය. ස්වර්ණතිලකායිකේ වරුණ අපතේ ස්වර්ණතිලකායික ඉවර වෙලා විචාර ප්‍රශ්නක් කරා. මේ වීඩියෝස් එක දාලා ඇති ගෲප් එකේ මේ ඒ ටික අනිවාර්යයෙන්ම බලන්න. ස්වර්ණතිලකායිකේ විචාර ලියන්න පුළුවන් ගිය සතියෙම කරේ අපි. මේවා ස්වර්ණතිලකාව අසුන් ඒ ලෙවල් පේපර් එකේ ආපු ඒවා විචාර ලියන විදිහ මේ වීඩියෝ ටික අනිවාර්යෙන් බලන්න.
කතා විවර කරලා සම්පූර්ණ විචාර A level paper එකේ ආපු විචාර ප්‍රශ්න ඒවට ලියන උද්දෘත ඔක්කොම කතා කරා. හරි. ඔන්න සංකීර්ණ මිනිස්සුද මේක ලියාගත්තද දරු? ඔන්න පළවෙනි ප්‍රශ්නය. අපි ඒ ටිකත් ක්ලියර් කරගෙන යන් ඔන්න පළවෙනි එක. මම මේවට මේ මම ලියපු උත්තර තියෙනවා එමුකුත් අදාල නැ මේක මේකේ ඊළඟට සද්ධර්මාලංකාරයේ ස්වර්ණතිලකා කතා වස්තුව හා දෙවෙනි ප්‍රශ්නේ ලියා ගන්න සද්ධර්මාලංකාරයේ ස්වර්ණතිලකා කතා වස්තුව හා ප්‍රේමතෝ ජායති සෝකෝ නාට්‍යෙහි සමවිෂමතා නිදසුන් දෙමින් පහදා මම මේකත් ලියන්න සද්ධර්මාලංකාරයේ ස්වර්ණතිලකා කතාවස්සු හා ප්‍රේමතෝ ජායති සෝකෝ නාට්‍යෙහි සමවිෂමතා ඊළඟට තුන්වෙනි ප්‍රශ්නය අරක ලියාගත්තද පුතේ දෙවැනි එක තුන්වෙනි ප්‍රශ්නය සංකීර්ණ මිනිස්සිත විවරණය කිරීම ප්‍රේමතෝ ජායති සෝකෝ නාට්‍යෙහි විශේෂත්වයකි විමසා සංකීර්ණ මිනිස්සිත විවරණය කිරීම ප්‍රේමතෝ ජායති සෝකෝ නාට්‍යයේ විශේෂත්වය අරද පොතේ ලියාගත්තද? හරි. හතරවෙනි ප්‍රශ්නය මේ මුළු A level වලට මේ සමාන තැන් මේ හතරවෙනි එක. ඛේදාන්ත නාට්‍ය නිර්මාණයේහිලා සරත් චන්ද්‍රයන් දක්ව කුසලතාව ඛේදාන්ත නාට්‍ය නිර්මාණයේහිලා සරත් චන්ද්‍රයන් දැක්ක කුසලතාව නිදසුන් දෙමින් පහදා අතර පස්වෙනි ප්‍රශ්නය ප්‍රේමතෝ ජායති සෝකෝ නාට්‍යයේ එන ස්වර්ණතිලකා ප්‍රායෝගික බුද්ධියෙන් යුතු කාන්තාවකි ප්‍රේමතෝ ජායති සෝකෝ නාට්‍යයේ එන ස්වර්ණතිලකා ප්‍රායෝගික බුද්ධියෙන් යුතු කාන්තාවක් නිසුන් නසුරින් විවසා එතකොට මලිද මේ විභාග ප්‍රශ්න ටික ලියාගෙන යන්නේ අපි ඈ දැනට හේමතෝ ජායති සෝකෝ නාට්‍යෙන් ආපු ඒවා ඒක බලමු ඒක හේමතෝ ජායති සෝකෝ නාට්‍යයේ එන ස්වර්ණතිලක ප්‍රායෝගික බුද්ධියෙන් යුතු කාන්තාවකි නිදසුන් ඇසුරෙන් විමසා ඒ කියන්නේ මේක තමයි හේමතෝ ජායති සෝකෝ නාට්‍යය තමයි හුඟ දෙනෙකුට ලේසිම එක ඒ කියන්නේ මේ
මේක සාමාන්‍යයෙන් පොදුවේ ගත්තට පස්සේ අපිට තියෙන ලේසියම කරන්න පුළුවන් නාට්‍යයක් වෙනතු ජයති සෝකෝ. ඔක පස්වෙනි එක. දැන්ට පුළුවන් ඉවර කරගත තැනින් ලියා ගන්න මේ ප්‍රශ්න ටික. ඊළඟ එක 6 වෙනි එක ගන්න තමාට පාලනය කළ නොහැකි බලවේග හමුවේ. ස්වර්ණතිලක අසර නෙවෙයි. ප්‍රේමතෝ ප්‍රේමතෝ නෙවෙයි ප්‍රේමතෝ ජයති සෝකෝ නාට්‍ය අසරෙන් විමසන. තමාට පාලනය කළ මේ විචාර ප්‍රශ්න මේ එන්න පුළුවන් උපරිම සීමා. මේ විභාග ප්‍රශ්න ටික කතාවට මුලින්ම අපි පටන් ගත්තට පස්සේ අපිට පුළුවන්කම තියෙනවා. කියන්නේ මේකෙදි පේනවා මේ කොයිතරම් විදිය කියන්නේ මොන හැඩතලෙන්ද එන්නේ. එතකොට නාට්‍යෝචිත අවස්ථා සංකීර්ණ මිනිස්සිත ඊළඟට උද්දාලගේ චරිතය මොකද්ද ස්වර්ණතිලකාගේ චරිතය. එතකොට මේ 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 වගේ තැන් මෙමතෝ ජයති සෝකෝ නාට්‍ය මේක හරිම ලස්සන නාට්‍යයක්. මේ මේ කිය තැන හරිද වැල් ලියාගත්තද? තමන් තමන්ට ආපු තැන ඉඳලා ලියා ගන්නකොට ආදාන ඔබට කරන්ට් හරි දැන් ඊළඟට මේවට අදාළ උත්තර මම අතේ තියෙනවා. මම මේවා එකපාර දෙන්නේ නැහැ. හරි මේවා. එතකොට ඔය කියන විභාග ප්‍රශ්න සීමාව ඔය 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 කියන මේ ප්‍රේමතෝ ජයති සෝක හරි ලේසිම නාට්‍යයක්. මේක ඉතා සැහැල්ලුවෙන් ගන්න ඕන එකක්. ඒ ලෙවල් වල ලියන්න ඕන විචාර ප්‍රශ්න හතරෙන් එකක් අනිවාර්යෙන් අපිට මේක විදියට පෙන්වන්න පුළුවන්. රයිට්. දැන් අපි නිස්කාංශය යන් ස්ක්‍රිප්ට් එකට මෙන්න මේ පිටපත ඇසුරෙන් තමයි ඔයගොල්ලෝ මේක ඇතුලේ විශේෂ තැන් මාක් කරගන්න ඉතරයි තියෙන්නේ. මම කියද්දී දැන් මම මාක් කරපුවක් තියෙනවා. ඔයගොල්ලෝ මේ කතාව මම කියාගෙන යද්දී මේ නාට්‍ය කියෝගෙන යද්දී විශේෂ තැන් පොඩි නෝට් ඩවුන් එකක් දාගන්න. ඒ තමයි මේ ප්‍රේමතෝ ජයති සෝකෝ නාට්‍ය රචනා කරන්නේ. ඔන්න දැන් හොඳට ඒ කාරණේ ගන්න. ප්‍රේමතෝ ජයති සෝකෝ නාට්‍ය රචනා කරන්නේ එදිරිවීර සරච්චන්ද. හරිද? එදිරිවීර සරච්චන්දයන් තමයි ප්‍රේමතෝ එක ලියන්නේ. මේකට පාදක වෙච්ච එක තමයි සද්ධර්ම. ඔය මේ ටික නෝට් ඩවුන් කරගන්න. ප්‍රේමතෝ ජයති සෝකෝ නාට්‍ය කතුවරයා තමයි එදිරිවීර සරච්චන්ද මහාචාර්ය. සරච්චන්ද්‍රයන්. එතකොට යා මේක ලියන්නේ සද්ධර්මාලංකාරේ. ගම්පොළ යෝගී විසු ද්විතීය ජයබාහු ධර්ම කීර්තිහාම. ඒ අර සද්ධර්මාලංකාරේ කිව්වේ ගම්පොළ යෝගී විසු ද්විතීය ජයබාහු ධර්ම කීර්තිහාමඳුරෝ රචනා කරපු සද්ධර්මාලංකාරේ ස්වර්ණතිලකා කතා වස්තුව ආශ්‍රය කොටගෙන. අනේ අපි අර කතා කරපු ස්වර්ණතිලකා කතාව සද්ධර්මාලංකාරයේ ස්වර්ණතිලකා කතාව බේස් කරගෙන ඒ කතාවමයි මේ තියෙන්නේ. හැබැයි වෙනස්. එයාගේ දර්ශනය, එයා හිතන විදිය, මේ ඒ එයාගේ සාමාන්‍ය සාම්ප්‍රදායික භික්ෂු ආකල්ප ටික ඊළඟට කාන්තාව සම්බන්ධව තිබිච්ච මතවාද මේ මේ සියල්ල වෙනස් වෙන කතාවක් මේ. එතකොට හරි ප්‍රබල තැනක් මේ මේ ඕගොල්ලන්ට ඒ ඒ තැන් ටික තමයි මේකේ අල්ල ගන්නවා. හරිද? රයිට්. අපි බලමු මොකද්ද මේකේ කියන කාරණා ටික කියලා ඉවර වෙලා. ඔන්න. ප්‍රේමතෝ ජායති සෝකෝ. මේක තමයි නාට්‍ය. කියන්නේ ප්‍රේමයෙන් ශෝකය හට ගන්නවා. ජායති කියන්නේ හට ගන්නවා. ප්‍රේමයෙන් ශෝකය හට ගන්නවා. දැන් මේක කතාව පටන් ගන්නෙම මේ දැන් ස්වර්ණතිලකා කතාවේදී තිබුණා. මම මතක නම් මේක ස්වර්ණතිලකා කතාවේ තිබුණා. ප්‍රේමතෝ ජායති සෝකෝ. ප්‍රේමයෙන් ශෝකය හට ගන්නවා. ප්‍රේමතෝ ජායති භයං. ප්‍රේමයෙන් තමයි ලව් කිරීමෙන් ආදරය කිරීමෙන් තමයි ශෝකය හටගන්නේ. ප්‍රේමයෙන් ශෝකය හටගන්නවා. ප්‍රේමයෙන් බය හටගන්නවා. ප්‍රේමතෝ විප්පමුත්තස්ස. ප්‍රේමයෙන් විදුරු පුත්කලයාට නත්ති ශෝකෝ. ශෝකයකුත් නැහැ. කුමන බයක්? කියන්නේ අපි ප්‍රේමය මේක ඇතුලේ කියන්නේ දරුවෝ කියන්නේ අපි අත්පත් කර ගැනීම වලට යනවා. එතකොට ප්‍රේමය හා සම්බන්ධ අත්පත් කර ගැනීම වලට ගියාට පස්සේ ඒකෙන් ශෝකය හටගන්නවා. ඒක අයිති කරගන්න ගියා මේකෙන් බය හට ගන්නවා. එතකොට මේ ප්‍රේමයෙන් මේ ඇල්මෙන් ප්‍රේමය ප්‍රේමයෙන් විදුණු පුද්ගලයාට ශෝකයකුත් නැහැ. කුමන බයක්? ඊළඟට කියනවා පියතෝ ජායති සෝකෝ. පියතෝ ජායති භය. පියතෝ කියන්නේ ප්‍රිය භාවය.
මේවා ලොකුවට වැදගත් නෑ නමුත් නිකන් ඔබලන්ට දැනෙනවා නම් ඒක මේක සරලව හිතේ නිකන් කතාව හිතට ගන්න ඕන හන්දා පොඩි පොඩි නෝට් තමයි ඉඳා ගන්න. ප්‍රියතෝ ප්‍රියභාවයෙන් ශෝකය හට ගන්නවා, ප්‍රියභාවයෙන් බය හට ගන්නවා. ප්‍රියතෝ කියන්නේ ප්‍රියභාවයෙන්. ප්‍රියතෝ විපමුත්තස්ස ප්‍රියභාවයෙන් විදුණු පුද්ගලයාට නත්ති ශෝකෝ කුතෝ බය. ශෝකේකුත් නෑ මොන බයක්. ප්‍රේමයයි ප්‍රියභාවයයි ඇල්මයි. ප්‍රියභාවය ප්‍රේමය ප්‍රියභාවය. ඊළඟට කියනවා රතිය. රතිය කියලා කියන්නේ කාමය. කාමය. කාමයෙන් තමයි ශෝකය හටගන්නේ. රතිය කියන්නේ ඇල්ම. ඇල්ම. රතිය කියන්නේ ඇල්ම ඇල්මට කියන්නේ. ඇල්මෙන් ශෝකය හටගන්නවා. ඇල්මෙන් බය හටගන්නවා. රතිය විප්පමුත්තස්ස. ඇල්මෙන් මිදිච්ච පුද්ගලයාට නැති ශෝකෝ. ශෝකයක් නැහැ. කුතෝ බයක්. කුමන බයක්? ඒකට ප්‍රේමයයි ප්‍රියභාවයයි ඇල්මයි මේ සියල්ල එකම තමයි. රාගී භාවය නිසා සරාගී භාවයෙන් තමයි මේ අල්ලා ගන්න ගියාට පස්සේ තමයි මේ සියරම ඛේද වාචක. එතකොට මේ සංස්කෘත නාට්‍ය කලාව මේ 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 නාට්‍ය එන්නේ මේ අපේ අපි ඔය කියන ශෛලීගත නාට්‍ය සම්ප්‍රදාය කියලා එකක් කියනවා. මේ ස්ට්‍රක්චරල් සංස්කෘත සිස්ටම් එක ඇතුලේ එන නාට්‍ය කලාවේදී මේ පොත් සූත්‍ර දාන සූත්‍රධාර කියන්නේ පුතේ පොතේ ගුරාට. පොතේ ගුරා දැන් ඔන්න ඉස්සෙල්ලාම වේදිකාවට එනවා. මේ ගාථා තුනත් එක්කම පොතේ ගුරා වේදිකාවට එනවා. පොතේ ගුරා වේදිකාවට ඇවිල්ලා කියනවා, කෙලෙස් මලයෙන් මලින සතහට ගොදුරු වේ තම සිතැඟි පහසේ. සරිසරණ තෙක් සසර සයුරේ පැමිණෙනානෙක් වැසන ගොර දුක්. මරණ පහුරේ නැගී නෙක් වර භවයකින් තව භවයකටව. නිවන් වෙරළෙහි ගොඩ බසින තෙක් වැගිරෙනානේ කඳුළු දහර. මොකද්ද වෙන්නේ? කෙලස් මලයෙන් මලින සතහට. මේ අමාරු වචන ලියාගන්න. කෙලස් මලයෙන්. කෙලස් මලය කියලා කියන්නේ මල පුඩුවෙන්. නැත්නම් කෙලස් මලයෙන් කියන්නේ මෙතන කෙලස් කිලුටටත් කියන. කෙලස් මල පුඩුවෙන් කිලුටු වලින් මේ මලින සතහට මිලින වෙච්ච සත්‍යය. කෙලස් මලය. කෙලස් මලය මේ මොකද්ද මේක? උපමාවද්ද රූපකයක්ද? මේක භාෂාවට වැදගත්. කෙලස් මලයෙන් රූපකයක්. මොකද්ද? කෙලස් නැමැති මලයෙන්. කෙලස් නැමැති මලයෙන්. කෙලස් නැමැති මලයෙන් උප මේක හදාගන්න රූපකයක්. මෙතන රූපක ගොඩක් තියෙනවා ඈ. මෙන්න මේක කෙලින්ම භාෂාවට ගන්න. ප්‍රේමතෝ ජායති සෝකෝ භාෂාවට මෙන්න මෙතන හයිලයිට් එකක් දාගන්න. භාෂාව. මේක භාෂාව ඈ. කෙලස් මලයෙන්. එතකොට කෙලෙස් නැමැති කිලුටෙන් මිලුන වෙච්ච සත්‍යයට ගොදුරු වී තම සිතැඟි පාසෙහි. මෙන්න ගොදුරු වී තම සිතැඟි පාසෙහි. තම සිතැඟි පාස කියන්නේ මොකද්ද? පාෂය. පාෂය කියන්නේ මලපුඩුව. මලපුඩුව අර උගුල තියෙන උගුල. අන්න සිතැඟි පාස. එතකොට කෙලෙස් කිලුටෙන් මිලාන වෙච්ච සත්‍යය ගොදුරු වී තම සිතැඟි පාසෙහි. සිතැඟි පාසේ සිතවිලි නැමැති මලපුඩුවට ගොදුරු වෙන. මේක මොකද්ද? උපමාවද්ද රූපකයක්ද? මෙතන රූපකයක්. මේක මොකද්ද? සිතැඟි පාසේ. සිතැඟි නැමැති පාසේ. රූපකය. ඒත් රූපකය. මෙන්න දෙවන රූපකය. මේක කෙලින්ම භාෂාව ඇතුළට කෙලින්ම බල්ක උදාහරණයක් විදියට දෙන්න පුළුවන් මේක. කෙලස් කිලුටෙන් මිලුණ වෙච්ච මිලාන වෙච්ච සත්‍යය තම සිතගේ පාසේ. තම සිතවිලි නැමැති මලපුඩුවේ ගොදුරු වෙලා. පරිසරණතේ සසර සයුරේ. සසර සයුරේ පරිසරණතේ. සංසාර නැමැති සාගරයේ පරිසරණතේ. මොකද්ද මෙතන තියෙන රූපකේ? සසර සයුරේ. පරිසරණතේ සසර සයුරේ. මොකද්ද? සංසාරේ නැමැති සාගරේ. සංසාරේ නැමැති මේ සසර සයුරේ. සංසාරේ නැමැති සාගරේ. සංසාරේ නැමැති සාගරේ සරිසරණ තෙක්. එහේ මේක මොකද්ද? මේකත් රූපකයක්. සංසාරේ නැමැති සාගරේ සසර සයුරේ සරිසරණ තෙක්. පමිනේනා දෙක් නෙක් වැසන කරදු. කියන්නේ කෙලස් වලට අහු වෙලා ඉන්නකොට කෙලස් කිලුටට සිතවිලි නැමැති මල පුළුවේ එලිලා සංසාර සාගරයේ සරණත් පැමිණෙනා නෙක් වැසන ගොරදු.
පැමිණෙන අනෙක් ව්‍යසන නොයෙක් ව්‍යසන විපත්ති. නොයෙක් ව්‍යසන විපත්ති. ඔබතේ. ඔව්. එහෙම તો જાયති සෝකෝ අපිට තියෙන එක. අනිවාර්ය වෙනවා. එතකොට මොකද්ද වෙන්නේ? පැමිණෙන අනෙක් ව්‍යසන ගොර දුක් අපිට නොයෙක් ව්‍යසන ගොර දුක් යන ව්‍යසන විපත් ගොර දුක් යන කරදර දුක් අපිට එනවා. ඒක හින්දා මොකද්ද වෙන්නේ? සංසාර සාගරේ ඉන්නකොට අපිට නොයෙක් ව්‍යසන දුක් එනවා. මරණ පහුරේ නැගීමෙක් කර. ඒ ගෲප් එකේ දාලා ඇතිනේ පුතේ. ගෲප් එකේ තියනවා නේද මේක? WhatsApp ගෲප් එකේ ඇතිනේ පුතේ. මේ තියෙන ප්‍රේමතෝ ජායති සෝකෝ කියලා අද දාපු PDF වල හරි හරිනේ හරි. එතකොට දැන් සංසාර නැමැති සාගරේ නොයෙක් ව්‍යසන ගෞර දුක් යනකොට අපි මොකක්ද වෙන්නේ? සංසාර නැමැති සංසාරය තමයි සාගරේ. මේ සංසාර නැමැති සාගරේ මිනිහා සැරිසරන. එහම සැරිසරනකොට එයාට මොනවද දෙන්නේ? නොයෙක් ව්‍යසන ගෞර දුක් යන. නොයෙක් ව්‍යසන කියන්නේ ව්‍යසන විපත්. ගෞර දුක් ගෞර දුක් යන කරදර දුක් යන. එතකොට මොකද්ද වෙන්නේ? අපි මොකද්ද කරන්නේ? මරණ පහුරේ නැගිනෙක් වත්. සංසාර සාගරේ නම් ඉන්නේ. සංසාර සාගරේ ඉන්නව නම් මරණ පහුරේ නැගලා තමයි යන්නේ. පහුර කියන්නේ ගොඩ වෙන්න තියෙන ඔරුව වගේ එකනේ. මරණ පහුර මේකත් මාක් කරගන්න. මොකද්ද? රූපක. රූපක 1යි 2යි 3යි 4යි. ව්‍යසන ගොරදු. ව්‍යසන නැමැති ගොරදු කියන්නේ. මේක මට එච්චර නැමෙන්නේ මේක ගන්න. මේක මරණය නැමැති පහුරේ නැගිලා නොයෙකුත් බවයකින් තව බවයකට යනවා. ඒ කියන්නේ සංසාර සාගරේ සැරිසරන දා අපි මොකද්ද කරන්නේ? මරණය නැමැති පහුරේ නැගිලා තවත් බවයකට යනවා. ඒ කියන්නේ මරණය නැමැති පහුරේ නැගිලා තවත් බවයකට යනවා. ඕකේ කායාවේ දිනවා එහෙම යනවා. එහෙම ගිහිල්ලා මොකද්ද කරන්නේ? නිවන් වෙරළෙහි ගොඩ බසිනතෙක්. නිර්වාණය නැමැති වෙරළේ ගොඩ බහිනක. මෙන්න රූපකයක්. නිවන් වෙරළෙහි ගොඩ බසින දෙක්. නිර්වාණය නැමැති වෙරළේ ගොඩ බහිනකන් වැගිරෙන අනෙක් කඳුළු ඒ කියන්නේ අපි සංසාර සාගරය ඇවිදලා අවසානයේ ගොඩ බහින්නේ කොහෙටද? නිර්වාණය නැමැති වෙරළට. එතෙන්ට යනකන් මරණය නැමැති පහුරේ නැගලා සංසාරයක එක ආත්මකට යනවා. ඒක තමයි මේ කියන්නේ. එතකොට මේකේ මතක තියාගන්න කුමාර මං ක්ලාස් එකේ ඉන්නේ ඉවර වෙච්චකම ගන්න. එතකොට සංසාරේ නැමැති සාගරේ ඉඳලා මේ නිර්වාණයට යනකන් මේ හැසිරෙන විදිහේ කෙලස්. එහෙනම් මේක මාක් කරලා තියාගෙන භාෂාව. ප්‍රේමතෝ ජායති සෝකෝ භාෂාව රූපක. රූපක අහුරක් තියෙනවා මේක. 1යි 2යි 3යි 4යි 5යි කියා තියෙනවා. 2යි 2යි 3යි 4යි 5යි නේ. 5. දැන් ඔන්න පොතේ පුරා මේක කියලා කතාම කතා පටන් ගත්තේ නැහැ. දැන් ඔන්න ආයි කියනවා මොකද්ද? නිමාවක් නැත කිසිදු නොසංසිඳේ මදපුත්. සිප්සතර පරතර පැමිණියද දතමනාදේ ගෙවා දත්තද නිවන් තෙක් රාදෝ සමෝහගිනේ සිත්සතන් තුල දැවෙන නිතියන. මොකද්ද මේ කියන්නේ? මේක කියලා අපිට නිර්වාණය වෙනකන් සංසාර සාගරේ මිනිස්සු මේ ව්‍යසන ගෝර දුක්ඛයන්ටපත් වෙනවා. කෙලස් වලට අහු වෙනවා. ඊළඟට ආයේ මොකද්ද කියන්නේ? දැන් මේ බෞද්ධ ආගමික සීමාවෙන් මෙයා පටන් ගන්න. සංසාර සාගරේ නෙක දුක් විඳින ලෝතන. ඒකමනේ මේ කියන්නේ. සංසාර සාගරේ මිනිස්සු දුක් විඳින එක. මේක එතනින් පටන් ගෙන තමයි ගෙනියන්නේ වෙනම තැනකට. ඒකයි මේ ඔයගොල්ලෝ මේක දැනගෙන ඉන්න එක වටින්නේ. එතකොට ආයි කියනවා මොකද? ගායකයෝ කියනවා නිමාවක් නැත කිසිදු නොසංසිඳේ මදකුත්. මේවක් මේවයි කිසිදු නිමාවක් නැහැ නොසංසිඳේ මදකුත්. පොඩ්ඩක් සංසිඳෙන්නෙත් නැහැ. සිප්සතර පරතර පැමිණියද දතමනාදී ගෙවා දත්තා. මොන ඡන්දියටත් මේක එකයි. විභාග කෝටි ගණන් පාසල සිප්සතර පරතර පැමිණියද. අමාරු වචන මාක් කරගන්න. ශිල්ප ශාස්ත්‍රවල පරතරට කියන්නේ මොන ඡන්දිය වුණත් විභාග දාලා ආචාර්ය මහාචාර්යගෙන් මොකා වුණත් සිප්සතර පරතර පැමිණියද දතමනාදී ගෙවා දත්තද සියල්ල දැනගන්න ඕන දේවල් දන්න මිනිහට උනත්
මොන විභාග පාස් කරත් දැනගත්තු සියල්ල දත්ත වුණත් මොකද වෙන්නේ නිවන තෙක් රා දෝෂ මොහගෙන නිර්වාණය තෙක් රාග දෝෂ මොහ ගින්න නිර්වාණය තෙක් රාග දෝෂ මොහ ගින්න සිත් සතන් තුල දැවෙන්නේ තියෙන නිරන්තරයෙන්ම සිත් සතන් තුල දැවෙන පටන් එකකට මොකද මේක ඇතුළේ තහවුරු කරනවා මේ කියපේක සංසාරේ සැරිසරණේ ඊළඟට කියන මොන ඡන්දියටත් මේක එකයි කතුරේ ආපහු කියනවා මේ මොන සංසාර සාගරයේ මිනිසුණු දුක් විඳින්න වෙනවා තමයි එල්ම කියන එක මිනිසු මිනිසු කාමයට ඇලෙනවා කියන එක මේක මේ මොන විභාග පාස් කරගත්තත් දැනගත්ත මොන ඡන්දියටත් එකයි ඒකේ මුකුත් කතාවක් නැහැ හැබැයි ඒකේ ආපහු එකක් කියනවා මෙහෙම දනසීමක් මදකුදු නොමැත නැත කිසි සාරණක් දනසීමක් මදකුදු නොමැත දනසීමක් පොඩ්ඩක්වත් නැහැ නේ නැත කිසි සාරණක් කිසිම පිටක් නැහැ කිසිම සනසීමක් නැහැනේ නැත කිසි සාරණක් පිටක් නැහැ මේ මේ ඇල්මට ඇල්මට වැටිච්ච ගමන් ආයේ මුකුත් නැහැ මේක ඇතුළේ සනසීමක් නැහැ කිසි පිටකුත් නැහැ ඔන්න දැන් ආයේ පොතේ ගුරා කියනවා මේ පුලිඟු මෙන් නළු අතර සැඟවි තිබේ දැවෙමින් භවයේ ආශ මෙන්න මෙතන ආයේ ලැන්ග්වේජ් භාෂාව භාෂාවට එනවා ඈ මෙතත් මාක් කරගන්න පොතේ ගුරා පුලිඟු මෙන් නළු අතර සැඟවි මොකද මෙතන තියෙන්නේ පුලිඟු මෙන් නළු අතර සැඟවි භාෂා ලක්ෂණය මොකක්ද අළු අතර ඇඟිච්ච පුලිඟු වගේ මොකද්ද ලක්ෂණේ උපමාවද්ද රූපකයක්ද උපමා උපමාව පුලිඟු මෙන් නළු අතර සැඟවි අළු අස ඇඟිලා තියෙන ගිනි පුලිඟුවක් වගේ තිබේ දැවෙමින් භවයේ ආශාව දැවි දැවි තියෙනවා ඒ කියන්නේ හැවතිස්සෙම මේ අපි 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 අපේ අපි මේව වහන් ඉන්නේ කියලා කියන්නේ අළු අස්ස හැංගිලා තිබිලා කොයි වෙලාවක හරි මොකද්ද වෙන්නේ අපි අපේ අපේ හැංගීම අපි වහගෙන ඉන්නේ එතකොට මොකක් හෝ තැනක රාගික භාවයන් මේ සියල්ල අපි එළියට පේන තියන් ඉන්නේ ඒව හරියට පුලිඟු මෙන් අළු අතර සැඟවීම උපමාවක් ද උපමා කරගන්න අළු අතර හැංගිච්ච ගිනි පුලිඟුවක් වගේ තිබේ දැවෙමින් භවයේ ආශා භවයන්ට තියෙන ආශාව දැවි දැවි තියෙනවා මේක යට තියෙන හැංගිලා අළු අස්ස තියෙන ගින්දර වගේ තියෙනවා හැබැයි මොකද්ද වෙන්නේ හුලං පාරක් ආපු ගමන් මොනවද ඒ හුලඟ හුලඟ තමයි මොකද්ද රූ සද ගඳ ඇය පවනේ රූ සද ගඳ රූප ශබ්ද ගන්ධ රස රූප ශබ්ද ගන්ධ ආදී විෂය පවනින් පංචස්කන්ධේ නැමැති පවනේ අන්න මේ විෂය කියලා කියන්නේ රූප ශබ්ද ගන්ධ රස කියන රූප ශබ්ද ගන්ධ රස පොට්ටබ්බ කාය කියන්නේ මේ මොකද්ද කියන්නේ පංචස්කන්ධේ පංචස්කන්ධේ රූප ශබ්ද මේවායේ තියෙන ආස්වාදයන් ආපු ගම මේවා අපේ හංගගෙන ඉන්නේ හැබැයි කවුරු හරි තැනක කොහේ හරි තැනක ආස්වාදයක් ආපු ගම විෂය පවනින් මොකද විෂය පවන කියන්නේ මේ පංචස්කන්ධේ නැමැති සුළඟෙන් අන්න මේක මොකද්ද උපමාවද රූපකයක් විෂය පවන රූපකයක් විෂය නැමැති පවන රූපකයක් එහෙනම් මෙතන උපමාවක් තියෙනවා මේක රූපකයක් තියෙනවා ඊළඟට මොකද්ද වෙන්නේ මේ අළු යට හැංගිලා තියෙනක රූප ශබ්ද ගන්ධ රස වගේ ආපු ගමන් මොකද්ද වෙන්නේ ඒ සුළඟට ඒ රූප ශබ්ද ගන්ධ රස ආදී සුළඟෙන් මෙලෙවි මෙලෙවි බුර බුරා නැගෙයි මෙලෙවි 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 කියන්නේ ආපහු දැවි දැවි බුර නැගෙයි බුර බුරා නැගෙයි මෙලෙවි මෙලෙවි කියන එකෙන් අදහස් කරන්නේ මොකද්ද එකම පදේ ඩබල් එදෙනකොට එක මොකද්ද එකම පදේ එක ළඟ ඩබල් වෙනවා මොකද්ද භාෂාවේ සෙකන්ඩ් පොයින්ට් එක මේකේ දැන් ප්‍රේක්ෂකයා බලන් ඉන්නවා හිතන්නකෝ නාට්‍ය බලන් ඉන්නවා මේක බන කියනවා දැන් පටන් ගත්ත ගමන් මාරවයි මේ පංචස්කන්ධය මේමයි සංසාරය කියන්නේ මේමයි මොන විභාග පාස් කරත් මොන ඡන්දියටත් එකයි ඒ හැම තිස්සෙම අපි මේ ප්‍රේමයේ දේවල් රාගික දේවල් ඔක්කොම වහගෙන ඉන්නේ සරාගික දේවල් වහගෙන ඉන්නේ හැබැයි මේකට පංචස්කන්ධයේ සෙට් වෙච්ච ගමන් ගන්නට රූප ශබ්ද අරමුණ සෙට් වෙච්ච ගමන් මොකද කරන්නේ ආපහු අර අලුස්සෙන් ඇඟිලා එනවා එතකොට ඔන්න ඕක කියනවා රයිට් දැන් තමයි කතාවට එන්ට්‍රන්ස් එක ගන්න මෙතන ඉඳලා තමයි ස්ටෝරිය පටන් ගන්න ප්‍රේමතෝ ජායති සෝකෝ ආයි කියනවා දැන් ප්‍රේමතෝ ජායති සෝකෝ ප්‍රේමතෝ ජායති භයං ප්‍රේමතෝ විප්පමුත්තසනාති සෝකෝ කුතෝ ප්‍රේමතෝ ජායති සෝකෝ ප්‍රේමෙන් ශෝකේ හට ගන්නවා ප්‍රේමෙන් බය හට ගන්නවා ප්‍රේමතෝ විප්පමුත්තස ප්‍රේමෙන් මිදිච්ච පුද්ගලයාට නත්ති සෝකෝ කුතෝ බය ශෝකේකුත් නැහැ මොන බයක් හරිද අද බලන්න මේ විනාඩි 30 කට්ටුවෙත් නැහැ කටුනොත් ආයෙ ලොග් වෙන්නේ නැහැ මම එහෙම නොවේ කියලා ඊට ලින්ක් එක දැම් මේ බලමු රයිට් දැන් මෙන්න මෙතනින් එහාට මාක් එකක් දාගන්න මොකද්ද
ඔයාලා පොඩි නෝට් එකේ පැත්තකින් දාගන්න ප්‍රේමතෝ එක එක නෝට් එකේ පිටුවේ දෙපැත්තේ කොන් දෙකේ දාගන්න මෙන්න මේක ප්‍රේම එක ප්‍රේමතෝ ජායති සෝකෝ නාට්‍ය සහ ස්වර්ණ තිලකා කියලා දෙපැත්තේ දාගන්න එකක් ප්‍රේමතෝ ජායති සෝකෝ නාට්‍ය සහ ස්වර්ණ තිලකා අතර සම විෂමතා ඔන්න මාතෘකාව මේක 11 පේපර් එකේ අහන මාතෘකාව ප්‍රේමතෝ ජායති සෝකෝ සහ පුතේ එනවා තව විනාඩි 10කින් කට් වෙනවා ආයේ එකෙන් මෙන්න එතකොට ප්‍රේමතෝ ජායති සෝකෝ නාට්‍ය සහ ස්වර්ණ තිලක අත්ව සම විෂමතා මේ නාට්‍ය පටන් ගන්න තැන දැන් මට පොඩක් ඉන්න ඔන්න ලියා ගන්න ඔබේ ස්වර්ණ තිලක සහ ප්‍රේමතෝ ජායති සෝකෝ නාට්‍ය අතර සම විෂමතා දැඹලන මේ නාට්‍ය පටන් ගන්න විදිය සිප්සලෙහි අසුන්ගෙන ග්‍රන්ථ සජ්ජායනා කරමින් සිටින මානවකයෝ තිදෙනෙක් පිස නොබෝ වේලාවකින් උද්දාල බමුණා ස්කලිත ගමනින් එතනට පැමිණේ නොබෝ වේලාවකින් උද්දාල බමුණා ස්කලිත ගමනින් එතනට පැමිණේ ඒ කියන්නේ පැකුළුණු ගමනින් දැන් ඔන්න කතාව පටන් ගන්න තැන දැන් මොකද කරන්නේ සිප්සලෙහි අසුන්ගෙන ග්‍රන්ථ සජ්ජායනා කරමින් සිටින මානවකයෝ තිදෙනෙක් පිවිසෙති. ශිල්ප ශාලාවේ අසුන්ගෙන ග්‍රන්ථ සජ්ජායනා කරමින් පාඩම් කර කර ඉන්න තරුණයෝ 3 දෙනෙක් ඉන්නවා. නොබෝ වේලාවකින් උද්දාල බමුණා ස්කලිත ගමනින් දෙතරට ප්‍රමේ. උද්දාල බමුණා පැකිලීමෙන් එනවා. දැන් මට කියන්න ස්වර්ණ තිලකා කතාව පටන් ගන්න කොතනින්ද? උද්දාල sorry ප්‍රේමතෝ ජායති සෝකෝ පටන් ගන්න කොතනින්ද? ස්වර්ණ තිලකායක පටන් ගන්න කොතනින්ද? මතක නම් කියන්න බෑ. ස්වර්ණ තිලකා පටන් ගන්නේ මොකද අම්මයි දුවයි මල් පූජ කරන්න ගියපු තැනින් නේද? ස්වර්ණ තිලකා කතාව. අන්න හරි. ඒකේ සටහනක් දාගන්න ස්වර්ණ තිලකා කතාව පැත්තේ ලියා ගන්න. කතාව ආරම්භ වනුයේ එක්තරා ස්ත්‍රියක් සහ දුවනියක් මල් පූජා කිරීම සඳහා මල් පූජා කිරීම සඳහා දාගැබ වෙතට පැමිණීමේනි. එක්තරා මවක් සහ දියණියක් මල් පූජා කිරීම සඳහා දාගැබ වෙතට පිවිසීමේනි. දාගැබට මල් පූජා කරන්න ආපු තැනින් නේ එතන පටන් ගන්න. හැබැයි මෙතන පටන් ගන්නෙ කොතනින්ද? ඔන්න බලන්න. මෙන්න මෙතන ඉතා වැදගත් තැන පටන් ගන්නකොට දැන් බලන්න ඕන බලන් කියන එක. උද්දාල බමුණා සිසුන් ඉන්න තැනට පිවිසෙනවා. සිසුන් ඉන්න තැනට. ඒ කියන්නේ මේ කෙලින්ම මෙතන අර කියපු පරණ ස්ටෝරි එක ස්වර්ණ තිලකා කතාවේ තිබිච්ච අර දෝනියන්ද අම්මට වැල්ලා අපාය ගිය මේ කණ්ඩාල වෙච්ච ඒවා ඒව මොකුත් නැහැ. මෙතන කෙලින්ම පටන් ගන්න. උද්දාල බමුණා සිසුන් අසලට පිවිසීම. අන්න එතන අර පැත්ත ලියා ගන්නකො. ප්‍රේමතෝ ජායති සෝකෝ එකේ උද්දාල බමුණා සිසුන් අසලට පැමිණීම. උද්දාල බමුණා සිසුන් අසලට ආවේගයෙන් පැමිණීම. නැත්නම් වේදනාවෙන් පිවිසීම. එතන තමයි පටන් ගන්න.
අර කතා ඔක්කොම ස්ටෝරි අයින් කළා. අර පරණ ඓතිහාසික කතා ඔක්කොම පේමතෝ එකේදී අයින් කළා තියෙනවා. බලන්න ඒක මොකද්ද කියන්නේ කියලා. ප්‍රිය සිසුනි සිදු වූයේ ප්‍රිය සිසුනි සිදු වූයේ විපතක් යමට මහත්. නොදැනේය පුවත් කිසිසිත මාගේ වියවුල්ය. මෙතෙක් කල් ඔබ සැමට දුන්නේ උපදෙස් මාය. දැන් ඔබෙන් උපදෙසක් මට ලබා ගන්නට වේ. කියව මට කුමක් හෝ. එතකොට එන්නේ උද්දාල බමුණා වේදනාවෙන් සිසුන් වෙතට පිවිසි. උද්දාල බමුණා වේදනාවෙන් සිසුන් වෙතට පිවිසි. කලබලයෙන් සිසුන් වෙත පිවිසි. උද්දාල බමුණා කලබලයෙන් සිසුන් වෙතට පිවිසි. දැන් මේක මොකද්ද තියෙන කාරණා? දැන් මෙන්න මේක ඉතා වැදගත්. ප්‍රිය සිසුන සිදුවේ විපතක් මට මාතුනේ මාර කේස් එකක් මට උනේ. නොදැනේ පුවත් කිසි. මට මොකුත් තේරෙන්නේ නැහැ. දැන් මේ එකපාරම ඇවිල්ලා හිතන්නකෝ දැන් වේදිකාවෙනේ මේ වෙන්නේ. වේදිකාවේ. දැන් මට කියන්න. ප්‍රේක්ෂකයා නාට්‍ය බලා ගන්න බලන් ඉන්නවා. ප්‍රේක්ෂකයා නාට්‍ය දිහා බලන් ඉන්නවා. මෙන්න පළවෙනි අවස්ථාව. නළුවෙක් මේක ඇතුළට එනවා. පොතේ ගුරා ඇවිල්ලා ගියාට පස්සේ මෙන්න එනවා නළුව. ඇවිල්ලා කියනවා. ප්‍රිය සිසුනි සිදුවේ විපතක් මට මට මාර වැඩක් උනේ. නොදැනේ පුවත් කිසි. ශිෂ්‍යනි මට මොකුත් තේරෙන්නේ නැහැ. සිතමාගේ වියවුල්ය මගේ හිත වියවුල් මෙතෙක් කල ඔබ හැමත දුන්නේ උපදෙස් මාය මෙතර කාලයක් උඹලට උපදෙස් දුන්නේ මං දැන් ඔබෙන් උපදෙසක් මට ලබා ගන්නවා මට උඹලගෙන් උපදෙසක් දැන් ගන්න වෙලා තියෙනවා හන්ද කියෝ මට කුමක් මට මොකක් හරි කියපන් මේ මොකද්ද මං කරන්නේ දැන් මේක මට කියන්න ප්‍රේක්ෂකයා මොකද්ද වෙන්නේ මේ වෙලාවේ මේ අවස්ථාවත් ප්‍රේක්ෂකයා මොකද්ද වෙන්නේ ප්‍රේක්ෂකයාට තියෙන කුතුහලයක් යකෝ මේ මොකද මේයා දැන් අපි මේ නාට්‍ය ඇතුළේ මේ මොකුත් නැති ගන්න මොකද මේ මොකද මේ මේක කෑ ගහන්නේ අන්න කුතුහලයක් එහෙනම් ඒකට අපි කියනවා නාට්‍යෝචිත අවස්ථාව මෙන්න මාක් කර ගන්න තැන ඔන්න පළවෙනි එක තමයි මේක නාට්‍යෝචිත අවස්ථාව පටන් ගන්නකොටම තියෙන කුතුහලයක් කුතුහලයක් නාට්‍යෝචිත අවස්ථාව ඊළඟට දෙවෙනි එක තමයි උද්දාල චරිතය හිතන්නකෝ දැන් මේ ගුරුවරයෙක්නේ මේ කියන්නේ උද්දාල කියන්නේ පොඩි ඕපන් කැරක්ටර් එකක්නේ දැන් මේ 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 ඇවිල්ලා තියෙන ස්වර්ණතිලකාව දැකලා පොඩි ලව් මූමන්ට් එකක් ඔළුවට එනවා ඒකට ගුරුවරේ උද්දාල කියන්නේ ගුරුවරේ ඌ තමන්ට ආපු සිතවිල්ල එකපාරම මොකද කරන්නේ ඕපන් හાર્ට් එකක් තියෙනවා එයා එයාගේ හිතට ආපු එකක් දැන් අපි වගේ එකෙක් වුණා නම් අපි ජීවිතේට මේව කියන්නේ හිත ඇතුලේ හිර කරගෙන යනවා හැබැයි උද්දාල එහෙම නැහැ උද්දාල දඩස් කාලා තමන්ගේ හිත චේන්ජ් වෙච්ච එක මම ගෝලයන්ට කියනවා උද්දාලගේ චරිත නිරූපණ නාට්‍යෝචිත අවස්ථාව උද්දාලගේ චරිත නිරූපණ දෙවනි කාරණේ තමයි සංකීර්ණ සිත හිතේ තියෙන සංකීර්ණ ස්වરૂපයෙන් මේ වයසක බමුණෙක් බ්‍රාහ්මණෙක් ගුරුවරයෙක් එතකොට ඔහුගේ හිත හැසිරෙන විදිය මෙයාට මේ ප්‍රේමණීය සිතවිල්ලක් ඇවිල්ලා හැසිරෙන විදිය මේක හන්ද මෙන්න මේ තුනම උද්දාලගේ චරිත නිරූපණය මේක මාක් කරගන්න උද්දාලගේ චරිත නිරූපණය නාට්‍යෝචිත අවස්ථා සංකීර්ණ මිනිසිත මෙන්න මේ කියන අවස්ථා තුනටම මේක වැදගත් හරිද මේක මාක් අතන මාක් කරගත්තනේ ස්වර්ණතිලකා සහ ප්‍රේමතෝ ජායති සෝකෝ නාට්‍ය අතර වෙනස එකක් මේක ඊළඟට මේක අපි අපිට ආපස්සට මේක මේක කාරණා හතරටම ලියන්න පුළුවන් ස්වර්ණතිලකා ප්‍රේමතෝ ජායති සෝකෝ අතර වෙනස උද්දාලගේ චරිත නිරූපණය නාට්‍යෝචිත අවස්ථා සංකීර්ණ මිනිසිත කියෝ මට කුමක් හෝ විගසාස්වසනුමා මට මොනවා හරි කියන්න විගසාස්වසන මාව ඉක්මනට ආස්වසන එ මට මට කියන්න හරියට මොකද්ද මේ වෙන්නේ මගේ මට මොකද්ද මේ වෙලා තියෙන්නේ දැන් ගෝලිය අප්සෙට් යනවා ඇතුළුතුම කිම්ද මේ ඔබතුමා කියන බස් අසා අපි කැළඹුණෙමු ගුරුතුමනි මොකද මේ දැන් ගෝලිය බලනවා මොකද යකෝ
මාව ශිෂ්‍යයනි මාව අවුල් වෙලා තියෙන කිව්වම දැන් ගෝලයා අහනවා මොකද ඇදුරුතුම කිම්ද මේ ගුරුතුමනි මොකෑම ඔබතුමා කියන බසසාපි කැළඹුණු ඔබතුමා කියන වචන වල මං කැළඹුණා කැළඹුණා ඔන්න පළවෙනි ගෝලයා කියනවා දැන් ගෝලයා කියනවා ගුරුතුමාගේ ස්වරූපය මුළුගත වෙවුලයි දහදිය වැගිරේ